Hi, hi. ඉස්සරහට බලයි යන්න. හයි ළමයි ඔයාලට කොහොමද? ඉතින් මං හිතනවා හැමෝම සතුටින් පරිස්සමෙන් ඇති කියලා. මේක තමයි මගේ පළවෙනි වීඩියෝ එක. ඉතින් මොනවා හරි අඩුපාඩු තියෙනවා නම් සමා වෙන්න. ඉතින් මේ අවුරුද්දත් ඉවරයි නේ නිසා මං හිතුවා ඊළඟ අවුරුද්දට ඔයාලට වැදගත් වෙන දෙයක් ගේන්න ඕනේ කියලා. ඉතින් මට හිතුණා පළවෙනි වීඩියෝ එකකින් ඔයගලන්ට ජර්නල් බුක් එකක් මම හදලා තියෙන විදිහ ඔයාලත් එක්ක ෂෙයා කරගන්න ඕනේ කියලා. එතකොට ඔයාලත් ලබන අවුරුද්දට ජර්නල් බුක් එකක් හදාගෙන බලාගෙන ඉන්නවා නම් ඔයාලට පුළුවන් මේකෙන් පොඩි අයිඩියා එකක් ගන්න. මම හිතනවා ඔයාලා මේ වීඩියෝ එකට ආස වෙයි කියලා. වීඩියෝ එක බලන්න දිගටම බලලා ඔයගලන්ට ගන්න පුළුවන් පොඩි හරි දෙයක් තියෙනවා නම් ගන්න. ඒ වගේම මගේ channel එක subscribe කරන්න. ඉස්සරහට ලස්සන වීඩියෝස් ගේන බලාගෙන ඉන්නවා. මේ වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. මම දැන් පෙන්නන්නම් ඔයාලට මගේ journal book එක. මේක තමයි මම ලබන අවුරුද්දට journaling කරන්න තෝරගත්ත පොත. ඇත්තටම මේක දැක්කම මට ආස හිතුණා ගන්න මේ ඒක හරි cute. නැත්නම් මම ලොකුවට මේ රෝස පාට ලොකුවට කැමති කෙනෙක් නෙවෙයි. ඒ වුණාට ඒක දැක්කම ආස හිතුණා. මම ඔයගොල්ලෝ ජර්නල් පොතක් තෝරගන්නකොට අනිවාර්යයෙන්ම මේකේ පිට කවරේ ගැන ටිකක් සැලකිලිමත් වෙන්න. මොකද ඒක ඝනකමට තිබ්බොත් අපිට ඉස්සරහට මේක ඉරෙන්නේ මුකුත් වෙන්නේ නැතුව ඉස්සරහට කාලයක් පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැති වුණා කියලා කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයගොල්ලන්ට තනිපොල් පොතක් හරි මේකට ගන්න පුළුවන්. ඕගොල්ලන්ට ඔයගොල්ලන්ගේ බජට් එකට ගැලපෙන විදිහට ඕගොල්ලෝ මේකට පොතක් තෝරගන්න. ඒක කිසිම ප්‍රශ්නයක් නැහැ. පොතක් තෝරගෙන එතනින් එහාට කරන ටික මම වීඩියෝ එකේ ඉස්සරහට දාලා තියෙනවා. ඕගොල්ලන්ට සම්පූර්ණයෙන්ම බලන්න පුළුවන්. ඒකෙන් ගන්න අයිඩියා එකක්. ඇත්තටම මේකට හත්මිය පොත හදන්න මෙහෙමයි කියලා විදිහක් නැහැ. ඕගොල්ලන්ට කැමති දෙයක් ඇඩ් කරලා ඕගොල්ලන්ගේ පහසුවට ඕගොල්ලන්ගේ දවස ගෙවෙන්නේ කොහොමද? ඔයාලා ෆ්‍රී කොහොමද? හැමදේම බලලා ඔයාගේ විදිහට ඔයාගේ channel එක හදාගන්න. ඉතින් අනිවාර්යයෙන්ම වීඩියෝ එක ඉස්සරහට බලන්න. ලයික් කරන්න, subscribe කරන්නත් අමතක කරන්න එපා. අපි වීඩියෝ එකෙන් හම්බෙමු. Bye. Subscribe කරන්න එපා. Bye. ජර්නල් කියන්නේ අපිට අපේ අවුරුද්ද සාර්ථක කරගන්න තියෙන හොඳම ක්‍රමයක් කියලායි මට හිතෙන්නේ. ඉතින් ඔයාලත් හිතනවා නම් ලබන අවුරුද්ද ලස්සනට ප්ලෑන් කරලා ඔයාලගේ ටාගට්ස් වලට යනවා කියලා ඔයත් මේ පොත හදාගන්න. ජර්නල් එක හදන්න ඔයාලාස පොතක් තෝරගන්නවා වගේම ඔයාලට පුළුවන් කලර්ස්, පෙන්, ස්ටිකර්ස් වගේ දේවල් පාවිච්චි කරලා පොත තවත් ලස්සන කරගන්න. මේ සයිට් එකට ගිහිල්ලා ජර්නල් ස්ටිකර්ස් කියලා සර්ච් කරොත් ඔයාලට පුළුවන් ලස්සන පින්තූර හොයාගන්න. ඒව ඔයාලට print out අරගෙන ස්ටිකර්ස් හදාගන්න පුළුවන්. අපි දැන් බලමු මම කොහොමද මගේ ජර්නල් එක හදලා තියෙන්නේ කියලා. ඔන්න ළමයි මුලින්ම තියෙන්නේ නම ලියා ගන්න කොටස. ඉතින් ලස්සනට මෙතන තියෙනවා this book belong to කියලා. මම එතන නම ලියා ගත්තා. හැබැයි එහා පැත්තේ මම ලිව්වේ මාකර් පෙන් එකකින් නිසා එතන පාර වැදිලා තියෙනවා. මං හිතුවා එතෙන්ට ස්ටිකර් එකක් අලවන්න ඕනි කියලා. ඉතින් මේ තියෙන්නේ මගේ cover page එක. මං හිතුවා මේ පාර කියන්නේ මගේ cover page එක simple විදිහට කරන්න ඕනි කියලා. ඉතින් මම මේ විදිහට cover page එක ලස්සනට පුළුවන් විදිහට ඩිසයින් කරගත්තා. ඊළඟ පිටු දෙක මම වෙන් කළේ special days කියලා. අවුරුද්දම කැලෙන්ඩර් එක මම මේ විදිහට කොටු ඇඳලා එක පිටුවකට මාස 3 ගානේ ඇඳගත්තා. ඒ වගේම මම මෙතන චූටි ඉඩක් ඉතුරු කරගත්තා. මොන හරි දැන් මේ මාසට අදාළව ස්පෙෂල් මොන හරි තියෙනවා නම් බර්ත්ඩේස් මොන හරි මට යන්න තැන් තියෙනවා නම් ඒ වගේ දේවල් මම මාක් කරගන්න එතන මේ මාසට අදාළව චූටි ඉඩක් තිබ්බා. my goals කියලා මම මේ පිටුව වෙන් කරේ මට මේ අවුරුද්දේ ළඟා කරගන්න තියෙන මගේ goals ටික ලියා ගන්න. ඉතින් ඔයාලට මේක පුළුවන් මාස පතා පොඩි පොඩි goals වලට කඩලා ඒ මාස වලට අදාළව ලියා ගන්න. ඉතින් මට හිතුණා මම මෙහෙම කරන එක හොඳයි කියලා. ඉතින් ඊළඟ පිටුව මම වෙන් කළේ මගේ YouTube channel එකේ මාසෙන් මාසෙ මගේ subscribersලා ගාන ලියන්න. ඇත්තටම YouTube කරන කෙනෙක්ට නම් මේක ගොඩක් වටිනවා. YouTube කරන්නේ නැති කෙනෙක්ට නම් මේක ඇත්තටම අවශ්‍ය නැහැ. ඉතින් මෙතන ඉඳලා පටන් ගන්නෙ මගේ ජනවාරි මාසේ මේ විදිහට තමයි මම cover එක ඩිසයින් කරගත්තේ.
ඊළඟ පිටුවේ මං ජනවාරි මාසෙම මේ විදිහට ඉඩ තියලා ඇඳගත්තා. එතකොට මට කරන්න තියෙන දේවල් එතන මම නෝට් කරගන්නවා. ඉතින් මං ආසම් පේජ් එක තමයි මේක. මේක තමයි මගේ හැබිට් ට්‍රැකර් පිටුව. මම මේකට මාසෙකට අදාළ කොටු 31ක් ඇඳලා තියෙනවා. ඒ හැබිට් එක කරා නම් මම ඒ කොටුව පාට කරන්න තමයි හිතන් ඉන්නේ. ඉතින් ඒ වගේම අනිවාර්යයෙන්ම මට කරන්න ඕන වැඩ ටික මම මේ විදිහට ලියාගෙන තියෙනවා. ඉතින් මට හිතෙනවා ඔයාලට මේක පැහැදිලි නෑ කියලා. ඉතින් මම මෙතනින් දාලා තියෙනවා මේ හැබිට්ස් මොනවාද කියලා. ඊළඟ එක තමයි මගේ ස්ලීප් ට්‍රැකර් එක. මුලින්ම මේ අතට දින 31ක් ඇඳගත්තා. අනිත් අතට මම පැය ගාන දැම්මා. මෙහෙම හිතන්නකො ළමයි. මම අද රෑ නිදාගන්න 11ට නැගිටිනවා හෙට උදේ 7ට. එතකොට මම ඒ අතරතුර තියෙන කොටු ටික තමයි පාට කරන්නේ. එතකොට මට බලා ගන්න පුළුවන් මම අද දවස් ඇතුළත කොච්චර නිදාගෙනද කියලා. ඊළඟ පිටුව මම වෙන් කළේ මගේ මූඩ් ට්‍රැකර් එකට. ඉතින් මම මේ විදිහට මාසෙට අදාළ කොටු 31ක් ඇඳගත්තා. ඒ දවස් මට මොන වගේද දැනුනේ කියලා මම දවසේ අන්තිමට කොටුවක් පාට කරනවා. ඊළඟ පිටුවේ මට හිතුණා මේ විදිහට ලස්සන කෝඩ්ස් ටිකක් ලියා ගන්න ඕනේ කියලා. මේ පිටුව ළමයි මං හැදුවේ bad habit to break කියලා. මොකද අපි හොඳ පුරුදු වෙනවා වගේම අපි ගාව තියෙන නරක පුරුදුත් අයින් කරගන්න ඕනේ. ඉතින් මම මේ විදිහට රවුමක් ඇඳලා ඒක කොටස් 4කට බෙදුවා. බෙදලා ඒ ඇතුලේ පොඩි රවුම් 31ක් ඇඳා. ඉතින් එතකොට මට පුළුවන් මාසේ අන්තිමට මේ bad habit අඩු කරගෙනද නැද්ද කියලා බලා ගන්න. ඉතින් මම මේ පිටුව වෙන් කළේ ස්ක්‍රීන් ටයිම් කියලා. මම කොච්චරක් දුරට දවසට ෆෝන් එක පාවිච්චි කරනවද කියලා තමයි මේකෙන් බලාගන්නේ. ඉතින් මම පල්ලෙහා පැත්තට දින ටිකත් අනිත් පැත්තට පැය ගාණක් මාක් කරා. එතකොට මට බලා ගන්න පුළුවන් මම දවසට පැය කොච්චරක් ෆෝන් එකේ ඉන්නවද කියලා. ඊළඟ පිටුව content planner කියලා මම වෙන් කරගත්තා. මොකද ඉස්සරහට මම වීඩියෝස් ගේන්න ඉන්න නිසා මොනවද මම මේ මාස ඇතුළත දාන වීඩියෝස් කියලා ලියන්න මම මෙහෙම කොටුව හදාගත්තා. මේ ඉතුරු ඉඩ ටික මම තිබ්බේ මට මොන හරි වීඩියෝස් ගැන අයිඩියාස් එනවනම් ඒව ලියන්න. ඉතින් මගේ පොතේ අන්තිම පිටුව විදිහට මම gratitude page එකක් හැදුවා. දවස ගානේ මොනවටද මම ස්තුතිවන්ත වෙන්නේ කියලා මේ පිටුවේ අන්තිමට මම ලියනවා. එතනින් ළමයි මගේ ජර්නල් එක ඉවරයි. ඉතින් ඔයාලට තව ගොඩක් දේවල් මේකට ඇතුළත් කරන්න පුළුවන්. ඔයාලා ඉගෙන ගන්න ළමයි නම් ඒ දේවල් ඇතුළත් කරලා හදන්න පුළුවන්. ඒ වගේම කියවන්න කැමති පොත්, යන්න කැමති තැන්, wish list ඒ වගේ ගොඩක් දේවල් ඔයාලා ආස විදිහට දාලා ඔයාලට පොත හදාගන්න පුළුවන්. ඉතින් මම මේ ටික විතරයි මගේ ජර්නල් එකට ඇතුළත් කරේ. මොකද අපිට තියෙන කාල වේලාව අනුව තමයි අපි මේ පොත හදාගන්න ඕන. ඉතින් මං හිතනවා ඔයාලා පොඩි හරි අයිඩියා එකක් ගන්න ඇති කියලා. තවත් ලස්සන වීඩියෝ එකක් අරගෙන මම ලබන සතියේත් එනවා. ඉතින් ආදරෙන් ඉල්ලනවා subscribe කරන්න, වීඩියෝ එකකින් මොනවා හරි දෙයක් ඉගෙන ගන්න like කරන්නත් අමතක කරන්න එපා. ඉතින් හැමෝම සතුටින් පරිස්සමෙන් ඉන්න.